අයිබුවන් ඕගොල්ලන් ඔක්කොටම ඔන්න ඉතින් අදත් අපි අමීරිෂාමී channel එකෙන් අපි ගොඩාක් ආස ගොඩාක් රසවත් කෑමක් හදන්නයි යන්නේ. අපේ channel එක බලන කීප දෙනෙක්ම අපෙන් ඇහුවා පොලොස් කරි එකක් හදන හැටි අපේ channel එකෙන් පෙන්වන්න පුළුවන්ද කියලා. ඉතින් ඒ නිසා අපි හිතුවා අද අපි අමීරිෂාමී channel එකෙන් රසම රස පොලොස් කරි එකක් හදන හැටි ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන කියලා. අද මේ පොලොස් කරි එක හදාගන්න මම පොලොස් ටින් දෙකක පොලොස් අරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට කියන්න ඕන ලංකාවේ වගේ නෙමෙයි අපිට මෙහි නිතරම පොලොස් ගෙඩි හොයාගන්න හරි අමාරුයි. ඉතින් අපිට පොලොස් කරි එකක් හදන්න ඕන නම් අපි පාවිච්චි කරන්නේ ටින් කරපු පොලොස්. පොඩ්ඩක්වත් බය වෙන්න එපා. ගෙදරදී ඉස්සර ඔයගොල්ලන්ගේ අම්මා ආත්තම්මා ඔයාලට හදලා දීපු රසම රස පොලොස් කරි එක වගේම රසට මේ ටින් කරපු පොලොස් පාවිච්චි කරලත් අපිට පොලොස් කරි එක හදාගන්න පුළුවන්. ඔයගොල්ලන් පොලොස් කරි එක හදන්න පොලොස් ගෙඩියක් පාවිච්චි කරනවා නම් සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 2.5ක විතර පොලොස් කෑලි කපා ගන්න. ඊට පස්සේ දැන් මම මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට පෙන්නන විදිහට පොලොස් කෑලි උඩින් මේ විදිහට කපා ගන්න ඕනේ. මොකද එතකොට ඔයගොල්ලන් පොලොස් කරි එකට දාන 3-5 වල රස හොඳට පොලොස් කෑල්ලට උරා ගන්නවා. හැබැයි අපි මේ පාවිච්චි කරන ටින් පොලොස් වල තියෙන හීනි පොලොස් වගේ ඔයගොල්ලන් පොලොස් කෑලි කපා ගන්නවා නම් මේ විදිහට උඩින් කපා ගන්න ඕන වෙන්නේ නැහැ. ඊළඟට අපිට පොල් මේස හැඳි 3ක් පොලොස් කරි එක හදන්න ඕන වෙනවා. කහ තේ හැඳි භාගයක්, හාල් මේස හැඳි 2ක්, මිරිස් කුඩු තේ හැඳි 2ක්, 3-5 කුඩු තේ හැඳි 1/2, කරපිංචා ඉති 3ක ප්‍රමාණයක කොළ, ගම්මිරිස් තේ හැඳි 2ක්, අබ තේ හැඳි 1ක්, කුරුඳු පොතු කෑලි 6ක්, මැදින් පළපු අමු මිරිස් කරල් 4ක්, දුලුණු බික් 4ක්, කරද මුංගු 7ක් විතර, කරාඹු නැටෙත් 7ක් විතර, පොඩියට කපාගත්තු රම්පෙ කැබලි කීපයක්, කුඩා ගොරකා කැබලි 2ක්, පොඩියට කපාගත්තු ලොකු ලුණු ගෙඩියක්, පොඩියට කපාගත්තු තක්කාලි ගෙඩියක්, සූදුරු සහ මහදුරු තේ හැඳි භාගයක ප්‍රමාණයක්, ලුණු තේ හැඳි 2/4ක්. පොලොස් එක උයා ගන්න අන්තිමටම අපිට ඕන වෙනවා පොල් කිරි මිලිලීටර් 350ක්. පොලොස් එක උයා ගන්න කලින් මුලින්ම අපි අපේ හාල් මේස හැඳි 2 පෑන් එකකට දාලා රන්වන් පාට වෙනකන් බැදගමු. හාල් ටික මේ වගේ රන්වන් පාට වුණාම අපි මේක වෙනම භාජනයකට දාගමු. ඊළඟට අපි අරගත්තු පොල් මේස හැඳි 3ත් හොඳට රන්වන් පාට වෙනකන් අපි බැද ගන්න ඕන. දැන් නම් අපේ පොල් ටික හොඳට රන්වන් පාට වෙනකන් බැදිලා තියෙන්නේ. ඔයගොල්ලොනුත් පොල් ටික මේ වගේ හොඳට රන්වන් පාට වෙනකන් බැද ගන්න. ඊට පස්සේ අපි හාල් බැදලා දාගත්තු භාජනයටම මේ ටික එකතු කරගමු. ඊළඟට අපි කරඳු මුංගු කරාඹු නැටි කුරුඳු පොතු ටිකත් හොඳට පෑන් එකේ දාලා බැදගමු. දැන් අපි මේ ටිකත් අපේ කලින් මිශ්‍රණයටම එකතු කරගමු. අපි අපේ කරපිංචා ටිකත් රන්වන් පාට වෙනකම් බැදගමු. මේ විදියට රන්වන් පාටට බැදුනහම ඒ ටිකත් අපි කලින් මිශ්‍රණයටම එකතු කරගමු. අපි අපේ ගම්මිරිස් ටිකත් තප්පර 20ක් විතර බැදගෙන කලින් මිශ්‍රණයටම එකතු කරගමු. දැන් අපි අපේ මිරිස් කුඩු තේ හැඳි 2ත් අපේ පෑන් එකට දාලා හොඳට බැදගමු. ඔයගොල්ලන්ට පේනවා නේද? දැන් අපේ මිරිස් කුඩු ටිකේ පාට වෙනස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ මිරිස් කුඩු ටික හොඳට බැදිලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලනුත් මිරිස් කුඩු ටික මේ වගේ පාට වෙනස් වෙනකම් හොඳට බැදගෙන වෙනමම භාජනයකට මේ ටික එකතු කරගන්න.
දැන් අපි අපේ 3-5 මේස හැඳි එකමාරත් පෑන් එකට දාලා බැදගමු. ඔයගලන්ට පේනවා නේද අපේ 3-5 ටිකත් හොඳට බැදිලා පාට වෙනස් වෙලා ඒ කියන්නේ තද පාටට හොඳට බැදිලා තියෙන්නේ. අපි දැන් මේ ටික අපේ කලින් අපි මිරිස් බැදගෙන එකතු කරගත්තු භාජනයට එකතු කරගමු. ඊළඟට අපි ඉස්සෙල්ලා අපි බැදගත්තු හාල් පොල් ගම්මිරිස් කරඳු මුංගු කරාමු නැටි කුරුඳු පොතු තියෙන අපේ මිශ්‍රණය ග්‍රයින්ඩර් එකට දාගෙන හොඳට ග්‍රයින්ඩ් කරගමු. මේ තියෙන්නේ අපි ග්‍රයින්ඩ් කරගත්තු අපේ මිශ්‍රණය. ඉතින් ඕගොල්ලොනුත් මේ විදිහට මේ මිශ්‍රණය හොඳට ග්‍රයින්ඩ් කරගන්න. ඔන්න ඉතින් දැන් අපේ පොලොස් කරි එක හදන්න ඕන ඔක්කොම දේවල් ලෑස්ති. දැන් ඉතින් අපි පොලොස් කරි එක උයාගමු. මම මේ පොලොස් කරි එක හදන්න ඔලිව් ඔයිල් මේස හැඳි 4ක් විතර පාවිච්චි කරනවා. ඕගොල්ලන්ට කැමතිම කුකින් ඔයිල් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. තෙල් ටික රත් වෙනකන් අපි අපේ සුදු ලුණු ටික චොප් කරගමු. දැන් අපේ තෙල් ටික හොඳට රත් වෙලා තියෙන්නේ. මේ වෙලේදී අපි චොප් කරගත්තු සුදු ලුණු ටික තෙල් එකට එකතු කරගමු. ඔයගලන්ට පේනවා ඇති දැන් අපේ සුදු ලුණු ටික හොඳට රන්වන් පාටට බැදීගෙනයි එන්නේ. මේ වෙලේ අපි අපේ රම්පේ ටිකත් මේකට එකතු කරගමු. දැන් අපේ රම්පේ සුදු ලුණු ටිකයි හොඳට ටෙම්පරාදු වෙනවා. මේ වෙලේ ඇත්තටම හරිම සුවඳයි. අපි දැන් චුට්ටක් මේක තව ටිකක් ටෙම්පරාදු වෙන්න දීලා අපේ ලුණු ටිකත් අපි මේ මිශ්‍රණයටම එකතු කරගමු. ලුණු ටික එකතු කරගත්තට පස්සේ අපි විනාඩි 2ක් විතර ලුණු ටික හොඳට ටෙම්පරාදු කරගන්නවා. ඊට පස්සේ අපි අපේ පොඩියට කපාගත්තු තක්කාලි ටිකත් මේ මිශ්‍රණයටම එකතු කරගන්නවා. දැන් අපි මේ ටෙම්පරාදුවට අපේ අබ ටික එකතු කරගමු. මේ වෙලේ අපි අපේ සූදුරු මහදුරු ටිකත් අපේ ටෙම්පරාදුවට එකතු කරගමු. දැන් අපේ මිශ්‍රණය හොඳට ටෙම්පරාදු වීගෙන යන්නේ. මම මේ වෙලේ අපේ කහ කුඩු ටිකත් එකතු කරගන්නවා. දැන් මම අපේ ටෙම්පරාදුව හොඳට කලවම් කරලා ඊළඟට ලුණු ටිකත් එකතු කරගන්නවා. ඊළඟට අපි අපේ අවමිරිස් ටිකත් එකතු කරගමු. දැන් නම් අපේ මිශ්‍රණය හොඳට ටෙම්පරාදු වෙලා තියෙන්නේ. මේ වෙලේ මම ඉස්සෙල්ලා බැදලා ග්‍රයින්ඩ් කරගත්තු අපේ හාල් පොල් කරඳ මුංගු කරාමු නැටි කරපිංච මිශ්‍රණය අපේ ටෙම්පරාදුවට එකතු කරගන්නවා. දැන් අපි ඉස්සෙල්ලා බැදගත්තු මිරිස් කුඩුයි 3-5 කුඩුයි මිශ්‍රණයත් එකතු කරගන්නවා. ඔන්න දැන් අපි අපේ පොලොස් ටික එකතු කරගන්නයි යන්නේ. දැන් අපි අපේ පොලොස් ටික ටෙම්පරාදුවත් එක්ක මිශ්‍ර කරගමු. මේ වෙලේ මම ඔයාලට මතක් කරනවා ඔයගොල්ලෝ පාවිච්චි කරන්නේ තින් කරපු පොලොස් නම් ඒ පොලොස් එක කලින්ම තම්බලා තියෙන්නේ. ඒ නිසා මේක මිශ්‍ර කරනකොට බොහොම පරිස්සමට කෑලි කැඩෙන්නේ නැති විදිහට අපි මේක මිශ්‍ර කරගමු. දැන් අපි මේ වෙලේ පොල් කිරි ටික එකතු කරගමු. මම මෙතන පොල් කිරි මිලිලීටර් 350ක් අරගෙන තියෙනවා. මතක තියාගන්න ඕගොල්ලන් පොලොස් ගෙඩියකින් නම් මේ පොලොස් කරි එක හදාගන්නේ. ඕගොල්ලෝ පොල් කිරි වැඩියෙන් එකතු කරගන්න ඕන. මොකද අපි මේ පොලොස් ටික තඹ ගන්නේ පොල් කිරි වලින්මයි. ඒ නිසා පොල් කිරි වැඩියෙන් දාන්න ඕන.
මම මෙතන පොල් කිරි අඩුවෙන් දාලා තියෙන්නේ මම අද අරගත්තේ තම්බලා ටින් කරපු පොලොස් නිසා. මේ වෙනකන් අපි ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තමයි තියාගත්තේ. පොලොස් එකට කිරි දැම්මට පස්සේ අපි ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයටත් වඩා අඩුවෙන් තියාගෙන තමයි පොලොස් එක උයාගන්නේ. මේ වෙලෙත් ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න පොලොස් එක හැඳි ගාදී බොහොම පරිස්සමින් හැඳි ගන්න ඕන. එහෙම නැත්නම් පොලොස් කෑලි කැඩෙන්න ඉඩ තියෙනවා. දැන් අපි අන්තිමට ගොරක ටිකත් එකතු කරගෙන පොලොස් එක වහලා අඩු ගින්දරේ පොලොස් එක උයාගමු. මේ තියෙන්නේ අපේ පොලොස් කරි එක විනාඩි 15කට පස්සේ මේ වෙලේදී පොලොස් කෑලි ටික කැඩෙන්නේ නැති විදිහට අපි පරිස්සමට මේක හැඳි ගාගෙන ආපහු සැරයක් වහලා විනාඩි 15ක් උයාගමු. මේ තියෙන්නේ අපේ පොලොස් කරි එක විනාඩි 15කට පස්සේ ඔයගලන්ට පේනවා ඇති අපි දාපු 3-5 වර්ග ඔක්කොම අපේ පොලොස් කෑලි වලට අල්ලලායි දැන් තියෙන්නේ. ලස්සන පාටකුත් ඇවිල්ලා තියෙනවා. අපි මේ වෙලේ තවත් පරිස්සමට මේක පොඩ්ඩක් හැඳි ගාගෙන පොලොස් කරි එක වහන්නේ නැතුව තව විනාඩි 10ක් ගින්දර පොඩ්ඩක් වැඩි කරලා මේක හිඳ ගමු. දැන් අපේ පොලොස් කරි එක හැදිලා ඉවරයි. ඔයගොල්ලන්ට පේනවා ඇති කලින් තිබුණු ඉස්ම ගතිය දැන් නැහැ. ඒ ඉස්ම වල තිබුණු රස 3-5 ඔක්කොම අපේ පොලොස් කෑලි වලට හොඳට අල්ලලා ග්‍රේවි එකක් වගේ තමයි දැන් තියෙන්නේ. ඉතින් මේ වෙලේ මම ලිප ඕෆ් කරලා ලිපේම අපේ පොලොස් කරි එක තව චුට්ටක් තියාගන්නවා. එතකොට මේ තව ටිකක් අපේ පොලොස් කරි එක අපිට හිඳ ගන්න පුළුවන්. එන්නේ අපි හින්දලා හදාගත්තු අපේ රසමරස පොලොස් කරිය. ඉතින් ඔයගොල්ලොනුත් මේ විදිහට පොලොස් කරිය එක හදලා රසගුණ කියලා අපිටත් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන් අපේ මේ වීඩියෝ එකට කැමති නම් අපිට කමෙන්ට් කරන්න, ලයික් කරන්න, මතක ඇතුව අපේ යමී ඩිෂ් යමී channel එක subscribe කරන්න. ඔයගොල්ලන්ට ගොඩාක් ස්තුතියි.